Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ පහසු රසවත් ඒ වගේම පෝෂණීය උදෑසන ආහාරයක් හදාගන්න විදිහ. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ජනප්‍රිය අරාබි උදෑසන ආහාරයක්. මේකට අපි සක්ෂුකා කියලා තමයි කියන්නේ. ඉතින් මේක අපිට පාන් කන්න, ඉන්දියාප කන්න, අප කන්න, ඕනම් බත් කන්න මේ ඕනම දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේකට අවශ්‍ය වෙන්නේ බිත්තර සහ තක්කාලි තමයි මූලික වශයෙන්. ඒ නිසා ඕනම කෙනෙක්ට ගොඩක් අඩු පිරිවැයකින් හදාගන්න පුළුවන් මේක. ඉතින් අපි බලමු මේ පහසු රසවත් ඒ වගේම පෝෂණීය සක්ෂුකා කොහොමද හදන්නේ කියලා. මම මුලින්ම කිව්වා මේකට අවශ්‍ය වෙන්නේ මූලික වශයෙන් තක්කාලි කියලා. මම මෙතන ලොකු තක්කාලි දෙකක් මේ වගේ පුංචි කෑලි කපාගෙන තියෙනවා. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා ටොමැටෝ පියුරේ කෝප්ප භාගයක් විතර. ඉතින් ඔයාලට මම මෙතනදි කියන්න ඕනේ ටොමැටෝ පියුරේ මේකට අවශ්‍ය නැහැ. මම මේක ගත්තේ ගෙදර තියෙන නිසා නාස්ති වෙන්න නිසා. මේකට පාවිච්චි කරන්න මේ වගේ පුංචි කෑලි කපාගත්ත තක්කාලි. එමෙන්න මේ වගේ කෑලි තියෙන තක්කාලි ටින්. ඉතින් ලංකාවේදී අපිට පහසුවෙන් ෆ්‍රෙෂ් ටොමැටෝ හොයාගන්න පුළුවන් නිසා තක්කාලි මේ වගේ පුංචි කෑලි කපලා ගන්න. එතකොට ඔයාලා මම මෙතන පාවිච්චි කරන තක්කාලි පියුරේ කෝප්ප භාගෙ වෙනුවට තවත් මීඩියම් සයිස් එකේ තක්කාලි දෙකක් මේ වගේ පුංචි කෑලි කපලා ගන්න. ඒ කියන්නේ මූලික වශයෙන් තක්කාලි ගෙඩි 4ක් පාවිච්චි කරන්න. ඒ වගේම මෙතන අරගෙන තියෙනවා මීඩියම් සයිස් එකේ ලුණු ගෙඩියක් පුංචි කෑලි කපාගෙන. ඒකත් මේ වගේ කොටු තමයි කපන් තියෙන්නේ. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා ලොකු බිත්තර 5ක්. ඉතින් ලොකු බිත්තර 5ක් පාවිච්චි කරනවා නම් තක්කාලි මෙච්චරක් පාවිච්චි කරන්න කියලා අවශ්‍ය නැහැ. අපි තක්කාලි වලින් තක්කාලි ග්‍රේවි එකක් තමයි හදාගන්නේ. ඉතින් වල ගෙදර තියෙන තක්කාලි කොච්චරක්ද ඒ ප්‍රමාණය පාවිච්චි කරලා අවශ්‍ය බිත්තර ප්‍රමාණය දාන්න පුළුවන්. ඊළඟට මෙතන සුදුලුණු බික් 4ක් ඊනියට ලියාගෙන තියෙනවා. ඒ වගේම ඔලිව් ඔයිල් මේ සැන දෙකක් අරගෙන තියෙනවා. රසය අනුව ලුණු පාවිච්චි කරනවා. ඊට අමතරව මිරිස් කුඩු තේ හැඳි එකක් සහ පැප්‍රිකා තේ හැඳි එකක් අරගෙන තියෙනවා. ඉතින් පැප්‍රිකා නැත්නම් ඔයාලට මිරිස් කුඩු තේ හැඳි එකමාරක් පාවිච්චි කරන්න. ඒ වගේම සූදුරු කුඩු තේ හැඳි එකක් තියෙනවා. ගම්මිරිස් කුඩු තේ හැඳි එකක් තියෙනවා. කෑලි මිරිස් තේ හැඳි එකක් තියෙනවා. ඊළඟට මෙතන පාසලි කොළ ටිකක් අරගෙන තියෙනවා. මේක මම අරගෙන තියෙන්නේ මේක සරස ගන්න. ඒ නිසා මේක අත්‍යවශ්‍ය නැහැ. ඒ වගේම අමුමිරිස් කරල් දෙකක් හිනේ ලියන් තියෙනවා. වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ තියෙනවා. එතනින් ඔයා සම්පූර්ණ රෙසිපි එක ගන්න. ඊළඟට මම මේ වගේ ලොකු භාජනයක් ලිපේ තියාගෙන ඒකට ඔයිල් ටික දාගන්නවා. ඉතින් ඔලිව් ඔයිල් වෙනුවට පොල් තෙල් පාවිච්චි කරන්න පුළුවන් ඔයාට. ඊළඟට මම හිනේ ලියාගත්ත සුදු ලුණු ටික මේක දානවා. අපි මේ සුදු ලුණු ටිකක් හොඳින් බැදෙන්න ඉඩ හරින්න ඕනේ. ඒ කියන්නේ සාමාන්‍ය දුඹුරු පාටක් වගේ එනකම් බැද ගන්න. සුදුලුණු යන්තම් දුඹුරු පාටකට බැදීගෙන එද්දී මම හීනෙට කපාගත්ත ලුණු ගෙඩිය එක දානවා. දාලා ඒ ටිකත් මේ විදිහට හොඳින් මිශ්‍ර කරලා බැදෙන්න ඉඩ හදනවා. ලුණු යන්තම් දුඹුරු පාටකට බැදෙද්දී මම ඒකට තක්කාලි එකතු කරනවා. ඉතින් ඔයා තක්කාලි පියුරි පාවිච්චි කරන්නේ නැත්නම් ඔක්කොම තක්කාලි මේ වෙලේ දාන්න. ඊළඟට ටොමැටෝ පියුරි එකත් මේක දා ගන්නවා මේ විදිහට. දැන් මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න. ඊළඟට මම මේකට මිරිස් කුඩු ටික, ගම්මිරිස් කුඩු ටික, සීලමු තුණු පහ වර්ග ටික දාගන්නවා මේ විදිහට. දැන් මම එකතු කරන්නේ අමු මිරිස් ටික. ඊළඟට මම මේකට ලුණු එකතු කරගන්නවා. ඉතින් මේකේ ඇඹුල් රසය වැඩි නිසා ලුණු ටිකක් වැඩියෙන් අවශ්‍ය වෙනවා. ඒ වගේම ඔයාට ඕන සීනි ටිකකුත් දාන්න පුළුවන්. එතකොටත් රසයි. දැන් මම මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඉතින් ඔයා අද නම් ඔයාලට මගේ වීඩියෝ එකක් බලන්න ඔයගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරන විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් වෙන්නේ නැතුව බලන්න පුළුවන් ඔයාට. ඊළඟට මේ තක්කාලි ටික විනාඩි 2ක් 3ක් හොඳින් තැම්බෙන්න ඉඩ හරින්න මේ විදිහට. තක්කාලි මේ විදිහට හොඳින් තැම්බුණාට පස්සේ මම කරන්නේ තක්කාලි වල මෙන්න මේ විදිහට ටික ටික ඈඩ් කරලා පුංචි වලවල් හදා ගන්නවා. ඊළඟට මේ විදිහට හදාගත්ත වලවල් වලට බිත්තර එකින් එක දාන්න ඕනේ. දැන් මේක උඩින් වහලා අඩු ගින්දරේ බිත්තර ටික තැම්බෙන්න ඉඩ හරින්න ඕනේ.
ඉතින් අපි මේ රෙසිපි එකේදී බිත්තර යෝක් එක ටිකක් අමුවට තමයි ගන්නෙ. ඉතින් ඔයා එහෙම කන්න ආස නැත්නම් මුළු බිත්තරේම හොඳින් තැම්බෙන්න ඉඩ හරින්න. බිත්තර ටික අවශ්‍ය මට්ටමට තැම්බුණාට පස්සේ මම පාසලි වලින් මේක ගානිෂ් කරගන්නවා. ලිපේ ගින්දර ඔෆ් කරලා තියෙන්නේ. දැන් මම මේක මේ විදිහට ලිපෙන් ඉවත් කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ ශක්ෂුකා එකේ බිත්තරවල කහමද්දය තාමත් කහ පාටට තමයි තියෙන්නේ. ඉතින් ඔයා මේ මට්ටමට කැමති නම් මේ මට්ටමෙම වාගන්න. එහෙම නැත්නම් හොඳින් තඹ ගන්න. දැන් අපිට මේක කන්න ගන්න පුළුවන්. ඉතින් මේක හරිම රසයි. විශේෂයෙන් මේකේ ග්‍රේවි එක පුදුමාකාර රසයක් තියෙන්නේ. ඒ නිසා ඔයා අනිවාර්යෙන් මේ රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.